අයිබෝවන් හැමෝටම ශිෂ්‍යතගුරු YouTube channel එක හරහා මම අද ඔයාලට කියලා දෙන්න ඉතාමත් අමාරු ගැටලුවක් කොහොමද ඉතාමත් ලේසියෙන්ම විසඳන්නේ කියන දේ සම්බන්ධවයි. මෙන්න මේ වගේ ගැටලුවක් ආවොත් එහෙම අපි කොහොමද ලේසියෙන්ම මේ ගැටලුව විසඳගන්නේ කියන දේ සම්බන්ධව මම අද අපේ පොඩ්ඩන්ට කියලා දෙනවා. හරි එහෙනම් අපි වැඩි කතා නොකර යන් අපි ප්‍රශ්නෙට. හරි. එහෙනම් බලන්න මීටර් 4ක් උස. අපිට කියනවා මීටර් 4ක් උස. මීටර් 6ක් දිග. Meter hayak diga, bittiye ke tint gamet tint liter hatara kawashe wenol. Apa ini kena? Enam mina meva gevela orang menghemat dama kena katu ada kole kapi make endah gan wa. Enam istilah apa ini kena meter hatara, usa meter hayak diga mina meva bittiya tiyena walu. Enam mina meva tamai meter hatara usa pet. මෙයා තමයි මීටර් 6ක් දිග පැත්ත. මෙන්න මේ වගේ බිත්තියක තින්ත ගන්න ගියාලු පුතේ තින්ත ලීටර් 4ක් ගියාලු තින්ත ලීටර් 4ක් ගියාලු. අපිට කියනවා මෙන්න මේ ඊළඟට මීටර් 3ක් උස මීටර් 4ක් දිග මීටර් 3ක් උස එහෙනම් මීටර් 3ක් උස මීටර් 4ක් දිග මීටර් 4ක් දිග මෙන්න මේ වගේ බිත්තියක මෙන්න මේ වගේ බිත්තියක තින්ත ගෑමට අවශ්‍ය වෙන තින්ත ප්‍රමාණය කොපමණද කියලා අහනවා. එහෙනම් බලන්න අපිට කියනවා මීටර් 4ක් උස මීටර් 6ක් දිග බිත්තියක තින්ත ගන්න තින්ත ලීටර් 4ක් යනවලු. ඊට පස්සේ කියනවා මීටර් 3ක් උස මීටර් 3ක් උස මීටර් 4ක් දිග මීටර් 4ක් දිග මෙන්න මේ වගේ බිත්තියක තින්ත ගන්න කොච්චර තින්ත ප්‍රමාණයක් යයිද කියලා අහනවා. එහෙනම් පුතේ අපි මේ ගැටලුව විසඳන්න අපි භාවිතා කරන්නේ මෙන්න මේ ක්‍රමය. වර්ගඵලය ආශ්‍රිත ගැටලුවක් මේක. ඒක නිසා අපි වර්ගඵලයෙන් තමයි මේ ගැටලුව විසඳන්නේ. වර්ගඵලයෙන් තමයි විසඳන්නේ. අපි දන්නවා සමචතුරස්‍රයක නැත්නම් ඍජු කෝණාශ්‍රයක වර්ගඵලය වෙන සූත්‍රය තමයි දිග ගුණ කිරීම පළල. දිග ගුණ කිරීම පළල. එහෙනම් මෙතන දිග විදිහට ගන්නවා 6 පළල විදිහට ගන්නවා මෙතනදී 4. එහෙනම් මේකේ වර්ගඵලය තමයි දිග ගුණ කිරීම පළල. දිග ගුණ කිරීම පළල තමයි සූත්‍රයෙන් අපිට වර්ගඵලය එන්නේ. එහෙනම් මෙතන පළල තමයි මේ 4 දිග තමයි මේ 6. එහෙනම් අපිට එනවා මෙන්න මේ කොටුවේ මෙන්න මේ වගේ බිත්තියක තින්ත ගන්න යන තින්ත ලීටර් 4 යන්නේ කොච්චර වර්ගඵලයකටද කියලා එනවා. එහෙනම් 4 වරක් 6 4 වරක් 6 නැත්නම් 6 වරක් 4 24යි වර්ග මීටර්. වර්ග මීටර් 24කට තමයි පුතේ යන්නේ තින්ත ලීටර් 4ක්. වර්ග මීටර් 24කට තමයි තින්ත ලීටර් 4ක් යන්නේ. වර්ග මීටර් 24කට 6 වරක් 4 24යි වර්ග මීටර් 24කට තින්ත ලීටර් 24 තින්ත ලීටර් 4ක් අවශ්‍ය වෙනවා. එහෙනම් අපි බලනවා මෙන්න මේ කොටුවේ වර්ගඵලය කොච්චරක්ද කියලා. මෙන්න මේ බිත්තියේ වර්ගඵලය වන්න අපි ඒ දිග ගුණ කරනවා උස කියන දෙකෙන් නැත්තම් පළල තමයි මේ උස කියලා මම ගන්න. එහෙනම් දිග 4යි මීටර් පළල 3යි මීටර්. එහෙනම් අපිට එනවා මෙන්න මේ කොටුවේ වර්ගඵලය 4 වරක් 3 12යි වර්ග මීටර් 12යි වර්ග මීටර්. එහෙනම් පුතේ 24කට වර්ග මීටර් 24කට යන්නේ තින්ත ලීටර් 4යි 24කට යන්නේ තින්ත ලීටර් 4යි නම් 24 භාගයන්නේ මේ 12 කියන්නේ 24 භාගයනේ 12 කියන්නේ. එහෙනම් මේ වර්ග මීටර් 12කට යන්නේ මෙන්න මෙතනින් භාගයක්. අයි මෙයාගින් භාගයක් තමයි මෙතන වර්ග මීටර් 12. එහෙනම් යන තින්ත ප්‍රමාණය ලීටර් 4නොත් භාගයක් තමයි මෙතනට යන්නේ. 4 භාගය අපි දන්නවා තින්ත ලීටර් 2යි. තින්ත ලීටර් 2යි. මෙන්න මේ විදිහට තින්ත බාස්ලා නැත්නම් තින්ත පේන්ට් වැඩ කරන තින්ත වැඩ කරන බාස්ලා මෙන්න මේ වර්ගඵලය ආශ්‍රිතව තමයි යාලා වර්ගඵලයෙන් තමයි යාලා මිල ගණන් පුතේ කියන්නේ. වර්ගඵලයෙන් තමයි මෙච්චර ප්‍රමාණයකට තින්ත ගන්න මෙච්චර ප්‍රමාණයක් යාලා ගන්න වර්ග මීටරයකට තමයි යාලා ගාන කියන්නේ. වර්ග මීටරයකට තමයි යාලා ගාන කියන්නේ. එහෙනම් මේ වගේ ගැටලුවක් විසඳන්න වර්ගඵලයෙන් අපි වර්ගඵලයෙන් මේ ගැටලුව විසඳුවා නම් හරිම ලේසියෙන් අපිට විසඳන්න පුළුවන්. හරිම ලේසියෙන් අපිට විසඳන්න පුළුවන්. එහෙනම් දැක්ක නේද ඔයාලා මේ වගේ ගැටලුවක් විසඳන විදිය. ලොකු එකනාගේ වර්ගඵලය හොයාගත්තා 24යි වර්ග මීටර්. එයාට යනවා ලීටර් 4ක්.
පොඩි එකනාගේ වර්ගඵලය හොයාගත්තා 12යි එහෙනම් 24 භාගය තමයි 12 එහෙනම් යන තින්ත ප්‍රමාණයක් තමයි භාගයක් වෙන්න ඕනේ එහෙනම් 4 භාගය තමයි ලීටර් 2 වෙන්නේ එහෙනම් මේ වගේ ගැටලුවක් ආවොත් පුතේ හැම වෙලාවෙම වර්ගඵලයෙන් තමයි මේ ගැටලුව විසඳන්නේ එහෙනම් මේ වගේ ගැටලුවක් තවත් කෙනෙකුට විසඳන්න ඔයාලට කියලා දෙන්න කැමති නම් මෙන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න ඒ වගේම channel එක subscribe කරන්න අමතක කරන්න එපා මේ වගේ ගැටලු අමාරු ගැටලු ලේසිකම වලින් මම අරගෙන යනවා ඉදිරියටත් ඒක නිසා channel එක subscribe කරලා තියාගන්න එහෙනම් හැමෝටම ආයුබෝවන් සුබ දවසක්